ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ චෙක්බෝඩ් කුකීස් හදන ආකාරය පෙන්වන වීඩියෝ එකක් සමග. චෙක්බෝඩ් කුකීස් හදන්න හරිම ලේසි. මේ සඳහා මම යොදාගන්නේ බිත්තර සහිත රෙසිපි එකක්. බිත්තර වලට කැමති නැති ඔයාලට මීට කලින් බිත්තර රහිත බටර් කුකී හදන විදිහ ඉදිරිපත් කරලා තියෙනවා. ඒ කුකී ඩෝ එකෙනුත් මේ කුකීස් හදාගන්න පුළුවන්. බටර් කුකීස් හදන්න අවශ්‍ය වෙන දේවල් මේ වීඩියෝ එක අවසානයේදී සඳහන් කරලා තියෙනවා. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. බටර් කුකීස් බිත්තර සහිතව හදන්න අවශ්‍ය වෙනවා. බටර් ග්‍රෑම් 150යි, පාන් පිටි ග්‍රෑම් 250යි, අයිසින් සීනි ග්‍රෑම් 100යි, බිත්තර කහමද 1යි, වැනිලා තේ හැඳි 1යි, ලුණු තේ හැඳි කාලයි. මුලින්ම මේ වගේ බෝල් එකකට බටර් ටික එකතු කරන්න. දැන් අයිසින් සීනි ටික හලා ගන්න. දැන් ක්‍රීම් වෙනතුරු විස්ක් කරගන්න. හොඳටම ක්‍රීම් වුණාට පස්සේ බිත්තර කහමදය, ලුණු සහ වැනිලා එකතු කරන්න. හොඳට කවලම් කරගන්න. දැන් පිටි ටික එකතු කරන්න. හොඳට කවලම් කරගන්න. දැන් අතින් ඩෝ එක හදාගන්න. මේ ඩෝ එක විනාඩි 15ක් 20ක් වගේ ශීතකරණයේ දාලා තියන්න ඕන. බටර් කුකීස් හදද්දී බටර් ටිකක් දියාරු වෙලා හසුරුවා ගන්න අමාරුයි නම් ඒ ඕනම වෙලාවක ශීතකරණයේ ටික වෙලාවක් දාලා ගන්න. මේ තියෙන්නේ කොකෝ පවුඩර් මේස හැන්දක්, කලින් හදාගත්ත බටර් කුකී ඩෝ එකෙන් ටිකක්. මුලින්ම මේ බටර් කුකී ඩෝ එක සමාන කොටස් දෙකකට වෙන් කර ගන්න. දැන් එක කොටසකට කොකෝ පවුඩර් එකතු කරලා හොඳට කවලම් කරගන්න. දැන් මේ වගේ කොටු හැඩයට හදා ගන්න. අනිත් කුකී ඩෝ එකත් කොටු හැඩයටම හදා ගන්න.
දැන් මේ වගේ පොලිතින් කොලයකින් ආවරණය කර ගන්න. මේ කුකී ඩෝ දෙකම ශීතකරණයේ ටික වෙලාවක් තියන්න. ෆ්‍රීසර් එකේ දානව නම් විනාඩි 10ක් විතර ඇති. දැන් හොඳටම ඝන වෙලා තියෙන්නේ. හොඳට කැපෙන පිහියකින් එක ඩෝ එකක් කොටස් 3කට වෙන් කර ගන්න. අනිත් ඩෝ එකත් කොටස් 3කට වෙන් කර ගන්න. දැන් එක ඩෝ එකක මැද කොටස අනිත් ඩෝ එකේ දෙපැත්තේ කොටස් දෙකට අලවා ගන්න. වතුර ගාලා අලවා ගන්න පුළුවන්. අනිත් එකත් ඒ වගේම හදාගන්න. දැන් මේ ඩෝ දෙක නැවත කොටස් 3කට කපන්න. නැවත එක ඩෝ එකක මැද කොටසට අනිත් ඩෝ එකේ දෙපැත්ත අලවා ගන්න. දැන් මේ වගේ තමයි පේන්න ඕන. මේ වගේ අනිත් එකත් හදාගන්න. දැන් මේ කුකී ඩෝ දෙක නැවත ශීතකරණයේ ටික වේලාවක් තියන්න. මේ තියෙන්නේ පාච්මන්ට් කොලයක් එළූ බේකින් ට්‍රේ එකක්. දැන් මේ කුකී ඩෝ මේ වගේ කොටු කපා ගන්න. ඒ කොටු බේකින් ට්‍රේ එකේ තියන්න. අනිත් ඩෝ එකත් කොටු කපා ගන්න.
දැන් මේ කුකීස් සෙල්සියස් අංශක 180ට ප්‍රීහීට් කළ oven එකේ විනාඩි 15ක් 20ක් විතර බේක් කරගන්න. වැඩිය බේක් කරගන්න එපා. එහෙම වුණොත් පාට වෙනස් වේවි. මේ තියෙන්නේ බේක් වුණ චෙක්බෝඩ් කුකීස්. දැන් මෙහෙමම නිවෙන්න දෙන්න. ඔයාලටත් ලේසියෙන්ම මේ කුකීස් හදාගන්න පුළුවන්. පොඩි දරුවනුත් ගොඩාක්ම කැමති වේවි. ඔයාලත් මේ කුකීස් හදලා පවුලේ අය සමග රස විඳින්න. මගේ වීඩියෝ වලට ඔයාලා කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.